තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා නමුතස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමුතස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමුතස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාත පින්ඩිකස්ස ආරාමේ තේනකෝ පන සමයේන රාජා පසේනදී කෝසලෝ යෝධිකාය නිවත්තෝ හෝති විජිත සංගාමෝ ලද්දාදිපායෝ අතකෝ රාජා පසේනදී කෝසලෝ යේන ආරාමෝ තේන පායාසීති අතිගෞරවනීය නම කියන්නට අවසරයි බුත්පිටියේ සමිත නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේගෙන් පළමු කොටම අවසරයි ශ්‍රද්ධාකාමී වාසනාවන්ත ගුණවන්ත පින්වතුනි අප සියලු දෙනාම මේ මොහොතෙහි සුපුරුදු පරිදි සූදානම්ම සත්‍යන්තයෙහි සිදු කරන ධර්ම දේශනාව සමග සම්බන්ධ වෙමින් ඒ තුල සිත පිහිටවාගෙන ධර්මය ශ්‍රවණය කරලා ජීවිතයට අර්ථයක් සිදු කරගන්නට බලාපොරොත්තු වන්නා වූ අවස්ථාව. එම නිසා අද දිනේහිදී මම විශේෂයෙන්ම මේ මාස දෙක ගත වූ මාසයත් මේ මාසයත් අලලා එහි සුවිශේෂී භාවය සිහිපත් කරමින් මේ ධර්ම දේශනාව සිද්ධ කරනවා. විශේෂයෙන් ගත වූ මාසය වෙසක් මාසය මේ නොබෝ දිනයකින් උදා වෙන්නේ පොසොන් පොහෝය. ගත වූ මාසයත් මේ උදාවන්නා වූ පොහෝයත් අප සියලු දෙනාටම ඉතාමත්ම වැදගත් වන්නා වූ පොහෝ දෙකක් වශයෙන් සඳහන් කිරීමට හැකියාව තිබෙනවා. වෙසක් පෝය පිළිබඳව ඔබ හොඳින් අවබෝධිතයි. ඒ දිනය අපට සදානුස්මරණීය දිනයක්. ඒ ලෞතුරු බුදුපියාණන් වහන්සේගේ උත්පත්තිය
සම්බුද්ධත්වය පරිනිර්වාණය සිද්ධ වූ දිනය වශයෙන්. ඒවාගේම එන් පසුව උදාවන්නා වූ පොහොය දිනයත් ඔබ අප සියලු දෙනාටම උතුම් වූ දිනයක් වන්නේ ඒ ලොවුතුරු බුදුපියාණන් වහන්සේ සාරා සංකේය කල්පලක්ෂයක් මුළුල්ලෙහි පාරමී දම් පුරා ඒ දේශනා කරා වූ සී සද්ධර්මය පොසොන් පොහෝ දිනයකදී තමයි ලංකාවාසී අපට ලැබෙන්නේ. එයින් තමයි පින්වතුනි මේ අද පවතිනා වූ ආලෝකය අපේ ජන්ම දීපයෙන් පැතිරිලා මුළු මහත් ලෝකය කරාම විහිදෙමින් පවතින්නේ. එම නිසාම පින්වතුනි මේ අවස්ථාවෙහිදී එයත් කරන කොටගෙන මේ සූත්‍ර දේශනාව සිද්ධ කරන්ට බලාපොරොත්තු වන්නේ අපේ ලෞතුරු බුදුපියාණන් වහන්සේ පිළිබඳව කොසොල් මහා රජතුමා ප්‍රසාදය ඇතිකරගත්තා වූ ආකාරය සඳහන් වන්නා වූ කාරණා පිළිබඳව පැහැදිලි කිරීමටයි බලාපොරොත්තුව. පින්වතුනි මෙම සූත්‍ර දේශනාව මං ඉහතදී මාතෘකා කළ සූත්‍ර දේශනාව අපට හමුවන්නේ අංගුත්තර නිකාය කියන ඒ බණ පොතේ. එහි දසක නිපාතය තුල සඳහන් වන්නේ මේ ဒုတိယ කෝසල සූත්‍රය. පින්වතුනි මේ සූත්‍රය පිළිබඳව විමසන විට මං ඉහතදී සඳහන් කරපු කොසොල් මහ රජතුමා පිළිබඳව අප මුලින් කරුණු කාරණා විමසා බැලිය යුතුයි. එයට විශේෂිත වූ හේතුවක් තිබෙනවා. ඒ තමයි අපේ ශාසනය තුල සිටියා වූ රජවරු අතර මේ කෝසල රාජ්‍ය චරිතයට විශේෂිත වූ ස්ථානයක් හිමි වෙනවා. ඒ වගේම තමයි ලෞතුරු බුදුහාමුදුරුවෝ සම්මුඛ වූ වාර ගණනින් බැලුවොත් මෙතුමන් තරම් බුදුහාමුදුරුවෝ බැහැ දැකපු තවත් රාජකීය චරිතයක් අපට හඳුනා ගැනීමට හැකියාව නැහැ. එම නිසා ඒ පිළිබඳවත් කාරණා විමසමින් මේ සූත්‍ර දේශනාව පිළිබඳව අපි අවධානය යොමු කරමු. පින්වතුනි ලෞතුරු බුදුහාමුදුරුවෝ සවැත් නුවර ජේතවනාරාමේහි වැඩ වාසය කරන විට මේ පසේනදී කෝසල රජතුමා එහෙමත් නැත්නම් කොසොල් මහ රජතුමා බුදුහාමුදුරුවෝ බැහැ දකින්නට යනවා. මේ යන අවස්ථාව වන විට එතුමන් දිනපු සංග්‍රාම භූමියෙන් යුක්තව තමයි පසු වුණේ. ඒ කියන්නේ විවිධ වූ ප්‍රදේශයන් තමන්ගේ යටතට ගෙන පසුව එයින් මිදිලා මේ කාලය වන විට එතුමා එයින් ඈත් වෙලා එහෙම සිටින්නා වූ කාලයක ලෞතුරු බුදුහාමුදුරුවෝ බැහැ දකින්නට ජේතවනාරාමයට යනවා. පින්වතුනි රජතුමා යන්නේ
රාජකීයත්වය මුල් කරගෙන නමුත් ජේතවනාරාමයේ නුදුරෙහිදීම එතුමන් රාජකීය අශ්වයන් රථ මේ සියල්ලක්ම නවතා තබලා එවාගේම තමන් දරන පොටුන්න පාවහන් යුගල පැළඳගෙන සිටින සහ මංගල කඩුව තමන් විශ්වාස කරන ඇමතිවරයෙකුට තබල තමයි මොහු ලෞතුරු බුදුහාමුදුරුව බැහැදකින්නට යන්නේ. එතරම්ම ගෞරවයක් ලෞතුරු බුදුපාණන් වහන්සේ විශේෂෙහි ඔහු සතු වුණා. මෙහෙම ජේතවනාරාමයට ඇතුල් වෙනවා. මහා සංඝරත්නය සක්මන් කරමින් තමන්ගේ කිස සිදු කරමින් වැඩ සිටින ආකාරය කොසල් මහ රජතුමා දකිනවා. එක් ස්වාමීන් වහන්සේ නමකගෙන් විමසනවා, ස්වාමීන් වහන්සේ මාගේ භාග්‍යවත් ලෞතුරු බුදුපාණන් වහන්සේ මේ මොහොත වන විට ආරාමයෙහි වැඩ සිටිනවද? උන්වහන්සේ මා ඉතාමත්ම කැමැත්තෙන් ආවේ බැහැ දකින්නට. දස්සන කාමා කියලා සඳහන් වෙන්නේ මේ පින්වතුන් දන්නවා ඒ පිළිබඳව. මා ඉතාමත්ම කැමති ලෞතුරු බුදුපාණන් වහන්සේ බැහැ දකින්නට. එම නිසා මට අවශ්‍යයි ලෞතුරු බුදුපාණන් වහන්සේ හමුවන්නට. ප්‍රකාශ කළහම ස්වාමීන් වහන්සේට උන්වහන්සේ ප්‍රකාශ කරනවා ලෞතුරු බුදුපාණන් වහන්සේ විහාරයේහි වැඩවාසය කරනවා. ඔබතුමාට පුළුවන් ගිහිල්ලා ලෞතුරු බුදුහාමුදුරුව බැහැ දකින්න. හැබැයි නිශ්ශබ්දව කුටිය ළඟට එහෙමත් නැත්නම් විහාරය ළඟට යන්න ශබ්ද නොකර ගිහිල්ලා උගුර පාදලා දොරෙහි මෙපිට තිබෙනවා අගුලක්. ඒ අගුල ශබ්ද කරන්න එහෙමත් නැත්නම් ඒ අගුලට ශබ්දය නගන්න අගුලින් එවිට ලෞතුරු බුදුහාමුදුරුවෝ තමන්ගේ දොර විවෘත කරાવી කියලා සඳහන් කරනවා. කොසල් මහ රජතුමා කිව්ව ආකාරයටම ඊ타ත්ම නිශ්ශබ්දව ලෞතුරු බුදුහාමුදුරුවෝ වැඩ සිටින විහාරයේ ළඟට ගිහිල්ලා උගුර පාදලා ඒ අගුලට ශබ්දය ඇති කරනවා ලෞතුරු බුදුපාණන් වහන්සේ හමුවීමේ අභිලාෂයෙන්. පින්වතුනි, මෙතන ඊටාම ලස්සන කාරණා කිහිපයක් තිබෙනවා. අප ඈත අතීතයේ ඉඳලම පුරුදු පුහුණු කරපු කරුණු කාරණා අපට මනවින් පැහැදිලි වෙනවා. අපි යම් තැනකට යන විට හැසිරෙන විට මේ ලෞතුරු බුදුහාමුදුරුවෝ දේශනා කරපු එවාගේම අනුගමනය කරපු සිරිත් විරිත් මොන තරම් අප අනුගමනය කරනවාද කියන කාරණය අදටත් ඔබ අප සියලු දෙනාම මෙබඳු චාරිත්‍රයන් අනුගමනය කරනවා. බලන්න, එය අපට උරුම වෙලා තිබෙන්නේ මෙම දේශනා අසුරුඤ්ඤ කියන කාරණය පැහැදිලිවම දැක ගැනීමට හැකියාව තිබෙනවා. නිශ්ශබ්දව වෙනත් ස්ථානයකට යන විට ශබ්ද ඇති කරන්නේ නැතුව අප ගිහිල්ලා එතනට බාධකයක් නොවන ආකාරයට කටයුතු සිද්ධ කරලා ඒ වගේම තමන් ගේ අවශ්‍යතාවය අනුව ඒ
උගුර පාදලා එහෙම කළේ විශේෂයෙන්ම කෙනෙක් පිටතින් ඇවිල්ලා තිබෙනවාය කියන කාරණය දැනුම් දෙන්නට. ඉන් අනතුරුව තමයි ඒ ඇති අගුලට ශබ්දය නැගෙන්නට හඬ නැගෙන්නට අප කටයුතු සිද්ධ කරන්නේ එවිට යමෙක් පැමිණියාය කියන කාරණය තේරුම් ගන්නට හැකියාව ලැබෙන පරිදි. ඉතින් මේ විදිහට කටයුතු සිද්ධ කරාම ලෞතුරු බුදු පියාණන් වහන්සේ තමන්ගේ ద్వාරේ එහෙමත් නැත්නම් දොර විවෘත කරනවා. විවෘත කළාට පසුව පින්වතුනි පුදුමාකාර සන්තෝෂයකින් කොසල් මහ රජතුමා ලෞතුරු බුදු පියාණන් වහන්සේ පා ස්පර්ශ කරන්නට පටන් ගන්නවා. සූත්‍ර දේශනාවෙහි පින්වතුනි සඳහන් වෙන්නේ භගවතෝ පාදේසු සිරසා නිපතිත්වා භගවතෝ පාදානි මුකේනච පරිචුම්බති. මේ විදිහටයි සූත්‍ර දේශනාවේ සඳහන් වෙන්නේ. ලෞතුරු බුදු පියාණන් වහන්සේ දැක්ක මොහොතෙහි මේ පසේනදී කොසල් මහ රජතුමා ලෞතුරු බුදු පියාණන් වහන්සේගේ පාදයන් ළඟට ගොස් නැමිලා පාදයන් ස්පර්ශ කරමින් සිඹිමින් ඔහු පවසනවා රාජාහම් බන්තේ පසේනදී කෝසලෝ රාජාහම් බන්තේ පසේනදී කෝසලෝ ලෞතුරා බුදුහාමුදුරුවනේ මේ මම පසේනදී කෝසල මහරජතුමා පසේනදී කෝසල මහරජතුමා බලන්න මේ මහරජ දරුවෙක් එවාගේම එකල ඒ දඹදිව සිටිය ශක්තිමත් රජෙක්. එවාගේම තමයි සුද්ධෝදන රජතුමාගේ රාජධානිය තිබුණෙත් මේ කොසල් මහා රජතුමාගේ රාජධානිය ඇතුළත. එතකොට ජනපදයක් වශයෙන් තමයි ඒ පැවිතිලා තිබෙන්නේ. කොසල් මහා රජතුමා යටතේ පාලනය වෙච්ච ස්ථානයක් තමයි එතකොට ශාක්‍ය ජනපදය. එහි අධිපති භාවය දරලා තිබෙන්නේ මේ කෝසල මහ රජතුමා විසින්. නමුත් මෙහිදී බලන්න ඒ කිසිවක් නැතුව කොසල් මහ රජතුමා මොනතරම් ප්‍රසාදයකින් ලෞතුරු බුදු පියාණන් වහන්සේගේ පාදයන් ස්පර්ශය කරනවද? පාදයන් ස්පර්ශය කරනව පමණක් නෙවෙයි ඒ ඊ타ත්ම සෙනෙහසින් යුක්තව සිදු කරන්නා වූ කාර්යය. පාදයන් තමන්ගේ දෑතින් පිරිමදිමින් එවාගේම සිඹිමින් තමයි සඳහන් කරන්නේ ලෞතුරා බුදුහාමුදුරුවනේ මම පසේනදී කෝසල රජතුමා මම කොසල් රජතුමා. එතකොට අපට වැටහෙනවා මොනතරම් ගෞරවයක් ආදරයක් සැලකීමක් ලෞතුරු බුදු පියාණන් වහන්සේ විශේෂෙහි මේ රජතුමා දැක්වුවාද කියන කාරණය. ඒ රාජ්‍ය චරිතය පිළිබඳව මං ඉහතදී සඳහන් කළා වූ ආකාරයට විමසන විට එතුමා විශාල ප්‍රදේශයක් පාලනය කරපු රජවරයෙක්. ඒ වාගේම තමයි එතුමා මුල් කාලයේදීම ලෞතුරු බුදු පියාණන් වහන්සේ සරණ ගිහිපු උත්තමයෙක්. කොසල් රජතුමාගේ ප්‍රධාන බිසව මල්ලිකා දේවිය එතුමියත් ඉතාමත්ම
ඥානවන්ත තැනැත්තියක්. සමහර අවස්ථාවලදී සඳහන් වෙනවා එතුමාගේ ධර්ම මාර්ගෝපදේශයන් පවා එතුමියගේ ධර්ම මාර්ගෝපදේශයන් පවා කොසොල් මහ රජතුමාට ලැබුණාය කියලා. එහෙම ලැබිච්ච අවස්ථාත් තිබෙනවා. ඒ තුලත් කොසොල් මහ රජතුමා තමන්ගේ ජීවිතය ඒ විදිහට සකස් කරගෙන තිබෙනවා. ඉතින් ඉන්න ප්‍රධාන බිසවගෙන් පවා ලැබුණේ ධර්ම අනුග්‍රහයන්. මේ නිසාම ඔහු නිරන්තරයෙන්ම මං ඉහතදී සඳහන් කළා බුදුහාමුදුරුවෝ දකින්නට බලන්නට ඒ වගේම ලෞතර බුදුහාමුදුරුවෝ පිළිබඳව විමසන්නට මෙතුමන් කැමැත්තෙන් යුක්තව කටයුතු සිද්ධ කරලා තිබෙනවා. පින්වතුනි, ඒ වුණත් මේ සූත්‍ර දේශනාවන් විමසලා බලන විට හැබැයි කිසිම තැනකදී අපට දකින්ට ලැබෙන්නේ නැහැ මෙතුමන් අධිගමයකට පත් වුණාද කියලා. ඊටාම ප්‍රඥාවන්ත තැනැත්තෙක්. මේ සූත්‍රය විමසන විටත් අපට ඒ කරුණු කාරණා පිළිබඳව අවබෝධ කරගන්නට හැකියාව තිබෙනවා. ධර්මයේ පිළිබඳව ඔහු මනා අවබෝධයකින් සිටියාය කියලා. බුදු පියාණන් වහන්සේ පිළිබඳව මනා අවබෝධයකින් සිටියාය කියලා මැනවින් පැහැදිලි වෙනවා. නමුත් කිසිදු දේශනාවක සඳහන් වෙන්නේ නැහැ එතුමන් සෝවාන් භාවයට හෝ පත් වුණාය කියන කාරණයක් සඳහන් වෙන්නේ නැහැ. නමුත් පසු කාලීනව එතුමන් පිළිබඳව සඳහන් වූ විස්තරයන්හි දැක්වෙනවා එතුමන් බුද්ධත්වය උදෙසා කටයුතු සිද්ධ කළාය කියලා. අපේ ලෞතර බුදු පියාණන් වහන්සේගෙන් පසුව අනාගතයේහි පහළ වන බුදුවරයන් වහන්සේලා දසනමක් පිළිබඳව විස්තර සඳහන් කරලා තිබෙනවා තැන් දෙකක. ඒ තැන්වලදී සඳහන් වෙනවා මෙතුමන් බුද්ධත්වය පට්ටා කටයුතු සිද්ධ කළාය කියන කාරණා. එම නිසා පින්වතුනි, මෙතුමා ඒ ආකාරයට කටයුතු සිද්ධ කළ නිසා විය හැකි මෙබඳු ප්‍රඥාවකින් යුක්තවත් ඉඳලා එබඳු අධිගමයකට පත් නොවුනි කියන කාරණය අපට සිතීමට හැකියාව තිබෙනවා. එබඳු රජදරුවෙක් තමයි මේ ලෞතර බුදු පියාණන් වහන්සේ පිළිබඳව ඉතාම ප්‍රසාදයකින් යුක්තව කටයුතු සිද්ධ කරන්නේ. මං ඉහතදී සඳහන් කළා පාදයන් සිඹිමින් එවාගේම ස්පර්ශ කරමින් ලෞතර බුදුහාමුදුරුවන්ට තමන් පිළිබඳව සඳහන් කළාය කියලා. එහිදී ලෞතර බුදුහාමුදුරුවෝ විමසනවා මහ රජතුමනි, ඇයි ඔබ මෙතරම් මට කෘතඥ වෙන්නේ? ඇයි මෙතරම් යටහත් පහත් වෙන්නේ? ඇයි මෙතරම් ලෙන්ගතු කමින් යුක්තව මට කටයුතු සිද්ධ කරන්නේ? කුමක්ද කාරණය? එහෙම විමසුවාම පසේනදී කොසල් රජතුමා ප්‍රකාශ කරනවා ලෞතර බුදුහාමුදුරුවන්ට මෙතරම් යටහත් පහත් බවක් දක්වන්නට, මෙතරම් කීකරු බවක් දක්වන්නට
මෙතරම් හිතවත් බවක් දක්වන්නට මෙතරම් මෙත් සිතක් පවත්වන්නට ඔබ වහන්සේ තුල දකින ඒ පුදුමාකාර ගුණයන් හේතු වෙනවා. එම නිසා තමයි ලෞතුරා බුදුහාමුදුරුවනි මම ඔබ වහන්සේට මේ විදිහට කටයුතු සිද්ධ කරන්නේ. ලෞතුරු බුදුහාමුදුරුව අහම විමසුවහම තමයි කොසල් රජතුමා ඒ විදිහට උත්තර දෙන්නේ. කොසල් මහ රජතුමා ලෞතුරු බුදුහාමුදුරුවෝ පිළිබඳව කාරණා 10කින් පින්වතුනි ප්‍රකාශයන් ඉදිරිපත් කරනවා ලෞතුරු බුදුහාමුදුරුවෝ ඉදිරියෙහි. එහිදී මූලික වශයෙන් දක්වන්නේ භගවාහි බන්තේ බහුජන හිතාය පටිපන්නෝ බහුජන සුඛාය. මම මෙතරම් ගරු කරන්නේ ලෙන්ගතව කටයුතු සිද්ධ කරන්නේ මෙත්සිතින් ඔබ වහන්සේ විශේෂයි නැමෙන්නේ භාග්‍යවතුන් වහන්සේ සියලු ජනතාවගේ හිතසුව පිණිස මුළු දිවියම කැප කරන නිසා. ඒ වගේම තමයි බොහෝ ජනතාවට ආර්ය ඥානෙහිත් ආර්ය න්‍යාය මාර්ගයේහිත් පිහිටවන්නට කටයුතු සිද්ධ කරන බොහෝ ජනතාව. එසේම කල්යාණ ධම්මතා කුසල ධම්මතාවයෙන් දේශනාවන් සිද්ධ කරනවා. මොකද්ද මේ කල්යාණ ධම්මතා? පින්වතුනි කල්යාණ ධම්මතා කියන්නේ සසර ජීවිත සුවපත් කරගන්නට උපදෙස් ලබා දෙනවා. ඒ කියන්නේ සසර ජීවිත යහපත් කරගන්නට සාංශාරික පැවැත්ම සුවපත් කරන්නට ධර්මයේ දේශනා කරනවා. ඒ ධර්මය නිසා සසරෙහි ගමන් කරන සත්වයන් තමන්ගේ සාංශාරික පැවැත්ම සුවපත් කරගන්නවා. ඒ ඇසුරු කරගෙන මේ ජීවිතයෙන් විමුක්තිය ලබා ගන්නට නොහැකි ඇත්තන් ඒ ධර්මයේම ඇසුරු කරගෙන සාංශාරික පැවැත්ම සුවපත් කරනවා, සුවපත් කරගන්නවා. එබඳු ධර්මයක් ඔබ වහන්සේ දේශනා කරනවා. ඒ වගේම කුසල ධම්මතාවයෙන් අනුශාසනා කරනවා. නිවන පිණිස කුසල ධර්මතා පෙන්වා දෙනවා. එම නිසා මම ඔබ වහන්සේ තුල එබඳු සුවිශේෂී වූ ගුණයක් දකිනවා. ඒකයි ලෞතුරා බුදුහාමුදුරුවනි මම ඔබ වහන්සේට මෙතරම් යටහත් පහත්ව කීකරුව හිතවත්ව මෙත්සිතින් කටයුතු සිද්ධ කරන්නේ. පින්වතුනි එවිට අපට පැහැදිලි වෙනවා මොහු ධර්මයේ පිළිබඳව මන අවබෝධයකින් සිටිය ඇත්තෙක්ය කියන බව. මොකද ලෞතුරු බුදුහාමුදුරුව පිළිබඳව හඳුන ගැනීමට ඔහු සතුව ප්‍රබල ඥාන ශක්තියක් තිබිලා තිබෙනවා. එහෙම සඳහන් කරලා ඔහු ප්‍රකාශ කරනවා තවද ස්වාමීනි ඔබ වහන්සේට මා ගරු කරන්නට තවත් කාරණා තිබෙනවා. ඒ අතර පුනච්ච පරම් බන්තේ භගවා
සීලවා උද්ද සීලෝ අරිය සීලෝ කුසල සීලෝ කුසල සීලේන සමන්නාගතෝ මේ විදිහට සඳහන් කරනවා. තවද ස්වාමීනී ඔබ වහන්සේ ඉතාම හොඳ සීලවන්තයෙක්. ඒවාගේම සීලයෙන් උර්ධ වූවෙක්. අප මෙහිදී තේරුම් ගැනීමට අපට තේරුම් ගැනීමට හැකියාව තිබෙනවා. අපි සමහර අවස්ථාවලදී වයෝවෘද්ධ කියනවා. ඒ කියන්නේ වයසින් වෘද්ධ වුණහම වයසට පත් වුණහම. එවාගේම අපි සමහර විට හඳුන්වලා දෙනවා ගුණවෘද්ධ. ගුණවෘද්ධ කියන්නේ ඒ ගුණයන් ගෙන් පරිපූර්ණ වෙච්ච තැනැත්තාට. ඒවාගේම තපෝවෘද්ධ කියලත් හඳුන්වනවා. තපසින් වෘද්ධ වුණා කියන්නේ තපස මැනවින්ම වර්ධනය වෙලා තිබෙනවා, වර්ධනය කරගෙන තිබෙනවා. එතකොට මෙහිදී සඳහන් කරනවා සීල වෘද්ධ. ඒ කියන්නේ සීලයෙන් වෘද්ධ වෙලා. එතරම් සීලයක් අපට වෙන කොතනකින්වත් දකින්ට හැකියාවක් නැහැ. ඒ කියන්නේ සීලයෙන් බොහෝ කාලයක් ගත කළා වගේම ඒ සීලය ලෝකයටම ආශිර්වාදයක් වෙලා. එම නිසා රජතුමා ප්‍රකාශ කරනවා ඔබ වහන්සේ සීලයෙන් වෘද්ධ භාවයට පත්වෙච්ච උතුමෙක්. එසේම ආර්ය සීලයෙන් යුක්තයි. කුසල සීලයෙන් යුක්තයි. මේ නිසාම ලෞතුරා බුදුහාමුදුරුවනි මම ඔබ වහන්සේට මෙතරම් ගෞරව කරනවා. ඒ වාගේම මෙතරම් යටහත් පහත් භාවයක් දක්වනවා. ඒ වාගේම තමයි මෙතරම් මෙත්සිතකින් යුක්තව කටයුතු සිද්ධ කරනවා. එබඳු ස්වරූපයන් මම ලෞතුරු බුදු පියාණන් වහන්සේගෙන් දකිනවා. ඒ දෙවැනි කාරණය වශයෙන් කොසල් රජතුමා ප්‍රකාශ කරලා ඊළඟ කාරණය සඳහන් කරනවා තවද ස්වාමීනී පුනච පරම් බන්තේ භගවා දීගාන්තරං ආරඤ්‍යකෝ අරඤ්ඤේ වනපත්තානි පන්තානි සේනාසනානි පටිසේවಂತಿ. ඒ වගේම තමයි මාගේ ස්වාමී වූ භාග්‍යවතුන් වහන්සේ දීර්ඝ කාලයක ඉඳලා ආරණ්‍යකයි. ආරණ්‍යවල තමයි වැඩ වාසය කරන්නේ. ආරණ්‍ය ප්‍රාන්තවලට වන ලැහැබ්වලට වැඩි ඇල්මක් දක්වනවා. උන්වහන්සේ පිණ්ඩපාතේ වැඩියත් යමෙකුට පිහිට පිණිස වැඩියත් ධර්මදේශනා සිද්ධ කිරීම සඳහා වැඩම කළත් උන්වහන්සේ ප්‍රිය කළේම ආරණ්‍යක ස්ථාන. ආරණ්‍යක ස්ථාන එබඳු ජන ශූන්‍ය වූ ස්ථානයන් ලෞතුරු බුදු පියාණන් වහන්සේ මහත් රුචියෙන් යුක්තව ඇසුරු කළා. ඒ කාරණය පිළිබඳව කොසල් මහ රජතුමා සඳහන් කරනවා එබඳු ගුණයක් ලෞතුරා බුදුහාමුදුරුවන්ගෙන් මම දකිනවා. ආරණ්‍යකව තමයි බොහෝ කාලයක් වැඩ වාසය කළේ.
ආරණ්‍යයන් තමයි ඇසුරු කළේ. කොහේ වැඩියත් එබඳු ස්ථාන තමයි ප්‍රිය කළේ. එම නිසා ලෞතුරා බුදුහාමුදුරුවනි මම ලෞතුරා බුදුපියාණන් වහන්සේට මෙතරම් ඇල්මක් යටහත් භාවයක් මෙත්සිතක් දක්වනවාය කියලා සඳහන් කරනවා. එලෙසම රජතුමා ප්‍රකාශ කරනවා හතරවන කාරණය පුනචපරම් බන්තේ භගවා සන්තුට්ටෝ ඉතරීතර චීවර පිණ්ඩපාත සේනාසන ගිලාන පච්චේ බේසජ්ජ පරික්කාරේන. ඒ වාගේම භාග්‍යවතුන් වහන්සේ සතුටින් ඉන්න කෙනෙක්, ඉතාමත්ම සතුටින් ඉන්න කෙනෙක්, ලැබෙන සිව්පසයෙන් සතුටට පත්වන කෙනෙක්. මගේ ජීවිතයෙහි එබඳු ඇත්තෙක්, එබඳු තැනැත්තෙක් මා කවදාවත්ම දැකල නැහැ. සතුටින්මයි ජීවිතය ගත කරන්නේ. එවාගේම තමයි ලැබෙන ඕනෑම දෙයකින් චීවර, පිණ්ඩපාත, සේනාසන, ගිලම්පස කියන මේ සිව්පසය කුමන ආකාරයට ලැබුණත් එයින් පුදුමාකාර විදිහට සෑහීමකට පත්වෙනවා. ඒ වාගේම සතුටින් ඉන්නවා. මම එබඳු ශාස්තෘවරුන් මගේ ජීවිත කාලයේහිදී මම දැක්කේ නැහැ. මම බොහෝ ශාස්තෘවරුන් මගේ රාජ්‍ය තුලත් පිටදිත් මම ඇසුරු කරලා තියෙනවා. හැබැයි ඔවුන්ගේ ස්වරූපයන් පිළිබඳව විමසන විට, පෙනෙන විට, දකින විට ඔවුන් බොහෝ වෙලාවට සතුටින් ඉන්නේ නැහැ. ඒ වගේම තමයි බොහෝ අවස්ථාවලදී දැකලා තියෙනවා තරහ ගිහිල්ලා සිටින ශාස්තෘවරු. ඒ වගේම අනමනාපයෙන් සිටින ශාස්තෘවරු. කලකෝලාහල කරගන්නා වූ ශාස්තෘවරු. ඇනුම් බැනුම් සිද්ධ කරගන්නා වූ ශාස්තෘවරු මම දැකලා තිබෙනවා. හැබැයි ලෞතුරු බුදුහාමුදුරුවෝ කිසිම දාක එබඳු ස්වරූපයකින් මම දැකලා නැහැ කියලා මේ කොසල් මහ රජතුමා ප්‍රකාශ කරමින් සඳහන් කරනවා. ඒකයි ලෞතුරා බුදුහාමුදුරුවනි මම මෙච්චර ලෙන්ගතුව ඔබ වහන්සේට කටයුතු කරන්නේ. මෙච්චර ප්‍රියමනාප ඔබ වහන්සේට කටයුතු සිද්ධ කරන්නේ. මෙතරම් සෙනෙහසක් දක්වන්නේ, මෙතරම් මෛත්‍රියක් දක්වන්නේ මෙන්න මේ කාරණා මම දකින නිසා. ඊට පස්සේ එතුමන් සඳහන් කරනවා තවත් මම කාරණා දකිනවා. ලෞතුරා බුදුහාමුදුරුවනි පුනච පරං බන්තේ භගවා ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්කිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරම් පුඤ්ඤක්කෙත්තන් ලෝකස්ස. ස්වාමීනි ඔබ වහන්සේ ආහුනෙය්‍ය ගුණයෙන් යුක්තයි. ඈත ඉඳන් ගෙනෙන දේ පූජා කිරීමට උචිත උත්තමයෙක් ඔබ වහන්සේ. ඒ වගේම පාහුනෙයයි. අහම්බෙන් දැක්කත් අතේ ඇති දෙයින් පිදීමට වටින උත්තමයෙක් ඔබ වහන්සේ. දක්ඛිනෙයයි. පින් සිද්ධ වීම සඳහා යමක් පූජා කරන්නට උතුම්ම ශ්‍රේෂ්ඨම කෙනා ඔබ වහන්සේ. අංජලි කරණීයයි.
ඒ මොනවත් නැතත් ඇඳිලි බැඳ හෝ නමස්කාර කරන්නට තරම් ඔබ වහන්සේ උත්තමයෙක්. පුණ්‍යක්කෙත්තං ලෝකයාට අනුත්තර වූ පින්කෙතක්. මේ ගුණයන් මම ලෝතුරු බුදු පියාණන් වහන්සේගෙන් දකිනවා. එම නිසා මෙව සිහිපත් වන විට මට වැටහෙන විට ලෝතුරු බුදුහාමුදුරුව කෙරෙහි අප්‍රමාණ වූ ප්‍රසාදයක් පැහැදීමක් සෙනෙහසක් ගෞරවයක් ඇති වෙනවා. එම නිසාම තමයි මම ඔබ වහන්සේ විශේෂෙහි මෙතරම් ගෞරව සම්ප්‍රයුක්තව මෙත් සිතින් යුක්තව කටයුතු සිද්ධ කරන්නීය කියන කාරණය කොසොල් මහරජතුමා ප්‍රකාශ කරනවා. ඒ වාගේම ඒ කරුණු එහෙම ප්‍රකාශ කරන ගමන් තවත් කරුණු 5ක් එතුමන් දක්වනවා. පින්වතුනි, ඒ 6 වෙනි කාරණය සඳහන් කරන්නේ පුනච පරම් බන්තේ භගවා යායන් කතා අபிසල්ලේකිකා මේ විදිහට සඳහන් කරනවා. ස්වාමීන් වහන්සේ විවිධ කතාවලින් යුක්තයි. ඒ කතා විවිධ පුජ්‍යලයන්ගේ කෙලෙස් ලියා දාන්න සමත් වෙනවා. එසේම සිත විවරණය කරන්නට ගැළපෙන කතා තමයි දේශනා කරන්නේ. පින්වතුනි, ලෞතුරු බුදුහාමුදුරුවෝ ඒ පවත්වන්නා වූ කතාවන් පිළිබඳව, ඒ කියන්නේ ක්ලේශයන් ලියලා දාන්නට සමත් වෙනවා. අප සිත තුළ, සත්වයාගේ සිත තුළ, පුජ්‍යලයාගේ සිත තුළ පවතිනා වූ ක්ලේශ සහගත සිතුවිලි අපි දන්නවා ලියනවා කියන කාරණිය. මොකද ඔබට හොඳින් වැටහෙනවා කොළ ගත්තහම මැල්ලුමක් හෝ වෙනත් දෙයක් හදන්නට ඒ කොළවලට මොකද්ද සිද්ධ කරන්නේ කියලා. කෑලි කෑලි වලට කැපීම සිද්ධ කරනවා. එතකොට එබඳු ආකාරයකට සිත තුළ පවතිනා වූ ඒ සිතුවිලි, ක්ලේශ සහගත සිතුවිලි ලියා දාන්නට ලෞතුරු බුදු පියාණන් වහන්සේ අනුශාසනාවන් සිද්ධ කරන කතාවන් පවත්වනවා. ඒ තුල සත්වයා පින්වතුනි සාංශාරික පැවැත්ම නැවැත්මත් කරගන්නවා. ඒ වගේම සාංශාරිකව පවතින සත්වයා ඒ සසර පැවැත්ම සුවපත් කරගන්නවාය කියන කාරණය මෙහිදී පැහැදිලි කරනවා. එහිදී දක්වනව ලෞතුරු බුදුහාමුදුරුවෝ අල්පේච්ඡතාවය පිළිබඳව නිරන්තරයෙන්ම අනුශාසනා සිද්ධ කරනවා. ඒ වගේම සතුටින් සිටීම පිළිබඳව අනුශාසනාවන් සිද්ධ කරනවා. කාය විවේකය, චිත්ත විවේකය ගැන කියා දෙන අනුශාසනාවන් සිද්ධ කරනවා. පිරිස සමග ගැටෙන්නේ නැතුව, ඇලෙන්නේ නැතුව, සම්බන්ධ වෙන්නේ නැතුව ඉන්නා වූ ආකාරය පිළිබඳව අනුශාසනාවන් සිද්ධ කරනවා. වීරිය වැඩිම සිද්ධ කරන්නා වූ ආකාරය පිළිබඳව අනුශාසනාවන් පවත්වනවා. මොකද්ද? සීලය දියුණු කරගන්නා වූ ආකාරය පිළිබඳව, මොකද්ද? ප්‍රඥාව දියුණු කරගන්නා වූ ආකාරය පිළිබඳව රිපෝට් එකක් බලන්න ඕන. මේ වයින්
පින්වතුනි අනුශාසනාවන් සිද්ධ කරනවා. මේ විදිහට ලෝතුරු බුදු පියාණන් වහන්සේ දක්වන කතාවන් පිළිබඳව එහිදී කොසොල් මහ රජතුමා කරුණු කාරණා පැහැදිලි කරමින් ප්‍රකාශ කරනවා මේ සියලු කරුණු කාරණා දේශනා කරන්නේ කෙලෙසුන්ගෙන් මිදෙන්නට ඒ වගේම නුවණින් විමුක්තිය දැක ගන්නට. එම නිසා ලෞතුරා බුදුහාමුදුරුවනි මම ඔබ වහන්සේ කෙරෙහි මෙතරම් ඇල්මක් දක්වනවා. මෙතරම් ගෞරවයක් දක්වනවා. අපරිමිත සෙනෙහසකින් යුක්තව කටයුතු සිද්ධ කරනවා. ඒ වගේම මෙත් සිතින් යුක්තව කටයුතු සිද්ධ කරනවා. මේ මම ලෞතුරු බුදු පියාණන් වහන්සේගෙන් දකින තවත් සුවිශේෂී වූ ගුණයක් වශයෙන් කොසොල් මහ රජතුමා ඒ කාරණය පැහැදිලි කරනවා පින්වතුනි. ඉන් අනතුරුව ප්‍රකාශ කරනවා පුනච්ච පරම් බන්තේ භගවා චතුන්නං ඥානානං ආභිචේතසිකානං මේ විදිහට සඳහන් වෙනවා. ලෝතුරු බුදු පියාණන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ අධිචිත්තේහි හටගන්නා දිට්ඨ ධම්ම සුඛ විහාර එහෙමත් නැත්නම් සතුටින් ඉන්නට පුළුවන් සතුටට පත් කරන සතර ධානයන් වන පඨම ධානය, ဒုတိ ධානය, තතිය ධානය, චතුර්ථ ධානය කියන මෙන්න මේ ධානයන් වලට කිසිදු වෙහෙසකින් තොරව ඒ වගේම අමාරුවකින් තොරව පහසුවෙන්ම ලබාගෙන කටයුතු සිද්ධ කරනවා. එය මම දකින සුවිශේෂී වූ ගුණයක්. වහන්සේ චතුර්ථ ධානයම ඇසුරු කරන්නේ කිසිදු වෙහෙසකින් ඒ වගේම ආයාසයකින් තොරවයි. මේ ජීවිතෙහි උපරිම වූ සතුටකින් ඒ කාලය තුල ගත කරනවා. උපරිම වූ සතුටකින් ඒ ගුණය මම ඔබ වහන්සේගෙන් දකිනවා. එම නිසායි ලෞතුරා බුදුහාමුදුරුවනි මම මෙතරම් ඔබ වහන්සේට ගෞරව කරන්නේ. මෙතරම් සෙනෙහස දක්වන්නේ. මෙතරම් යටහත් පහත්ව කටයුතු සිද්ධ කරන්නේ. ඒ වගේම මෛත්‍රියෙන් යුක්තව කටයුතු සිද්ධ කරන්නේ. ඊට පස්සේ කෝසල රජතුමා ප්‍රකාශ කරනවා පුනච්ච පරම් බන්තේ භගවා අනේක විහිතම් පුබ්බේ නිවාසං අනුස්සරಂತಿ සෙය්‍යතිදං ඒකම්පි ජාතින් ද්වේපි ජාතියෝ තිස්සෝපි ජාතියෝ චතුස්සෝපි ජාතියෝ මේ විදිහට සඳහන් වෙනවා පින්වතුනි. කොසල් මහ රජතුමා ප්‍රකාශ කරනවා තවද ස්වාමීනි ඔබ වහන්සේ පෙර විසූ කඳ පිළිබඳව සිහිපත් කිරීමේ විශේෂ ඥානයකින් යුක්තයි. විශේෂ ඥානයකින් යුක්තයි. ඒක සුවිශේෂී වූ ඥානයක්. එක ජාතියක්, ජාති දෙකක්, ජාති තුනක්, ජාති පහක්, ජාති 10ක්,
ජාති 50ක්, ජාති 100ක්, 1000ක්, දසදහසක්, ලක්ෂයක්, කල්පයක්, කල්ප ගණනක් ජාතීන් පිළිබඳව ඔබ වහන්සේට මෙනෙහි කිරීමේ නුවණ තිබෙනවා. ඒ කියන්නේ තමන්ගේ පෙර ජාතීන් පිළිබඳව පමණක් නෙවෙයි, ලෝවැසි සියලුම සත්වයන්ගේ ජාතීන් පිළිබඳව මෙනෙහි කිරීමේ නුවණක් ඔබ වහන්සේට තිබෙනවා. පෙර කඳ පිළිබඳව විමසීමේ නුවණක් ඔබ වහන්සේට තිබෙනවා. ඒකෙත් ආශ්චර්ය නම් ඒ ජීවිතවල ගත කළා වූ ආකාරය පිළිබඳව, ඒ වාගේම කොපමණ කාලයක් ජීවිත ගත කළාද, ආහාර ගත්තා වූ ආකාරය පිළිබඳව, වර්ණයන් පිළිබඳව, ඒ ශාරීරික වර්ණයන් වෙන්න පුළුවන්, කුලයන් පිළිබඳව වෙන්නට පුළුවන්, ඔවුන් ගත කළා වූ ජීවිතවල ස්වරූපය පිළිබඳව වෙන්නට පුළුවන්. මේ සියලුම තොරතුරු සඳහන් කිරීමේ පුදුමාකාර ඥානයක් ඔබ වහන්සේ සතුව තිබෙනවා. එම නිසයි ලෞතුරා බුදුහාමුදුරුවනි, මම ඔබ වහන්සේට මෙච්චරම සෙනෙහස දක්වන්නේ, ආදරය දක්වන්නේ, ගෞරවයෙන් කටයුතු සිද්ධ කරන්නේ, මෙත් සිතින් යුක්තව කටයුතු සිද්ධ කරන්නේ කියන කාරණය කොසොල් මහ රජතුමා ප්‍රකාශ කරනවා ලෞතුරු බුදුහාමුදුරුවෝ ඉදිරියෙහි. ඒ වාගේම තවත් කාරණා දෙකක් සඳහන් කරනවා. 9 වෙනි කාරණය දක්වනවා පුනච පරම් බන්තේ භගවා දිබ්බේන චක්කුණා විසුද්ධේන අතික්කන්ත මානුසකේන සත්තේ පස්සති චවමානේ උපජ්ජමානේ හීනේ පනීතේ ස්වන්නේ දුබ්බන්නේ සුග්ගතේ දුග්ගතේ යතා කම්මුප්පගේ සත්තේ පජානාති. එවාගේම ස්වාමීනී, ඔබ වහන්සේට සාමාන්‍ය මනුෂ්‍යත්වය ඉක්ම වූ දිවසක් පවතිනවා. ඒ දිවිසත් පුදුමාකාරයි. විවිධ සත්වයන්ගේ චුතිය, උත්පත්තිය දැකීමට හැකියාව තිබෙනවා. අපායගාමී වූ සත්වයන් පිළිබඳව දකින්නට පමණක් නොවෙයි, බ්‍රහ්මවලෝකවල සිටින්නා වූ සත්වයන් දැකීමේ නුවණත් ඔබ වහන්සේ සතුව තිබෙනවා. ඒ වාගේම සුගතියට දුගතියට පත්වන්නා වූ සත්වයන් පිළිබඳව දැකීමේ හැකියාව තිබෙනවා. කර්මානුරූපව සැප දුක විඳින සත්වයන් පිළිබඳව දැකීමේ හැකියාව තිබෙනවා. කාය වාක් මනෝ දුෂ්චරිතයන් නිසා දුකටපත් වූ සත්වයන් පිළිබඳව දැකීමේ හැකියාව තිබෙනවා. ආර්යෝපවාදයන් නිසා දුකටපත් වූ සත්වයන් පිළිබඳව දැකීමේ හැකියාව තිබෙනවා. මිත්‍යා දෘෂ්ටික නිසා දුකටපත් වූ සත්වයන් පිළිබඳ දැකීමේ හැකියාව ඔබ වහන්සේට තිබෙනවා. ඒ වාගේම මිත්‍යා දෘෂ්ටික කර්මයන් සමාදන් වූවන් පත්තුනා වූ ස්වභාවය පිළිබඳව දැකීමේ හැකියාව ඔබ වහන්සේට තිබෙනවා. එම නිසා මෙලෙස මෙබඳු කර්මයන් නිසා දුකටපත් වූ සත්වයන් පිළිබඳව දැකීමේ හැකියාව ඔබ වහන්සේ සතුව තිබෙනවා. වාගේම කාය වාක් මනෝ සුචරිතයන් නිසා සුගතියටපත් වූ සත්වයන් පිළිබඳව දැකීමේ හැකියාව තිබෙනවා. ඒ වාගේම ආර්යෝපාදයන් නොකරපු ඇත්තන් පත්තුනා වූ ස්වරූපයන් පිළිබඳව දැකීමේ හැකියාව ඔබ වහන්සේට තිබෙනවා. මිත්‍යා දෘෂ්ටියෙන් තොර වෙලා ජීවිත ගත කළා වූ ඇත්තන් පත්තුනා වූ ස්වරූපය පිළිබඳව දැකීමේ හැකියාව ඔබ වහන්සේට තිබෙනවා.
ඒ වාගේ මෙබඳු මිත්‍යා දෘෂ්ටික කර්මයන් අනුමෝදන් නොවුණු සම්‍යක් දෘෂ්ටිකයෙන් යුක්තව කටයුතු සිද්ධ කළා වූ ඇත්තන් පත් වුණා වූ ස්වરૂපයන් පිළිබඳව දැකීමේ නුවණ ඔබ වහන්සේ සතුව තිබෙනවා. එය මම දකින පුදුමාකාර දිවසක්. ඒ සාමාන්‍ය මිනිසෙක් සතුව වෙන්නේ නැති දෙයක්. එම නිසා ලෞතර බුදුහාමුදුරුවනේ මම ඔබ වහන්සේට මෙතරම් ගෞරව කරනවා. මෙතරම් සෙනෙහස දක්වනවා. මෙතරම් ආදරය දක්වනවා. මෙත් සිතින් යුක්තව කටයුතු සිද්ධ කරනවාය කියලා ලෞතර බුදුහාමුදුරුවන්ට පසේනදී කොසොල් මහරජතුමා ප්‍රකාශ කරනවා. එවාගේම අවසන් කාරණය වශයෙන් දක්වනවා පුනච්ච පරම්බන්තේ භගවා ආසවානං khය අනාසවං චේතෝ විමුක්තිම් පඤ්ඤා විමුක්තින් දිත්තේව ධම්මේ සයං අභිඥා සච්චිකත්වා උපසම්පජ්ජ විහෙරති. තවද ස්වාමීනි ඔබ වහන්සේ ආශ්‍රවයන් ශ්‍රය කොට අනාශ්‍රවව සිත හා ප්‍රඥාව කරන කොටගෙන කෙලෙසුන්ගෙන් මිදී මේ භවයෙහිදීම ඊට පැමිණ වාසය කරනවා. නිවීමට පැමිණ වාසය කරනවා. එයත් ආශ්චර්ය කාරණයක්. එම නිසාම ලෞතර බුදුහාමුදුරුවනි මම ඔබ වහන්සේට මෙතරම් ගෞරවයෙන් යුක්තව ආදරයෙන් යුක්තව කටයුතු සිද්ධ කරනවාය කියලා ලෞතර බුදු පියාණන් වහන්සේ පිළිබඳව ගුණ ගායනා කරමින් මේ පසේනදී කෝසල රජතුමා කරුණු කාරණා ඉදිරිපත් කරනවා. මේ කාරණා පිළිබඳව අප විමසන විට මේ ලෙස පසේනදී කෝසල රජතුමා ප්‍රඥාවන්ත පුජ්‍යලයෙක් කියන කාරණයක් මැනවින් ප්‍රකට වෙනවා. මැනවින් ප්‍රකට වෙනවා. මෙලෙස ඔහු සඳහන් කරලා ලෞතර බුදු පියාණන් වහන්සේ පිළිබඳව තමන් ඇති කරගෙන තිබෙන්නා වූ ගෞරවය ඒ වාගේම තමන් ඇති කරගෙන තිබෙන්නා වූ ප්‍රසාදය තමන් ඇති කරගෙන තිබෙන්නා වූ මෙත්සිත උන්වහන්සේ පිළිබඳව මෙලෙස සඳහන් කරමින් කරුණු කාරණා ප්‍රකට කරනවා. එහෙම ප්‍රකාශ කරමින් ඔහු සඳහන් කරනවා ලෞතර බුදුහාමුදුරුවනි ඔබ වහන්සේ විමසුවේ ඇයි මම ඔබ වහන්සේට මෙතරම් ගෞරව කරන්නේ කියන කාරණය. මා මෙබඳු කාරණා 10ක් ඔබ වහන්සේ තුලින් දැක්කා. ඒ ප්‍රකට වූ කාරණා පිළිබඳව මම අප්‍රමාණ ප්‍රසාදයකට පැහැදීමකට පත් වුණා. එම නිසා තමයි මම ඔබ වහන්සේට මෙතරම් ගෞරව සම්ප්‍රයුක්තව කටයුතු සිද්ධ කරන්නේය කියලා ප්‍රකාශ කරමින් ඔහු කියනවා ලෞතර බුදුහාමුදුරුවනි දැන් මට යන්න අවස්ථාව. හන්දදානි මයම් බන්තේ ගච්ඡාම බහුකිච්ඡා මයම් බහුකරණීයාති. මට දැන් යන්න අවස්ථාව. මෙහි සඳහන් වෙනවා බහුකිච්ඡා මයම් බහුකරණීය. මොකද රජ කෙනෙක් ඒ රජුට කළ යුතු කරුණු කාරණා බොහෝමයි. බහුකිච්ඡ බහුකරණීය. කළ යුතු වැඩ කටයුතු. එතකොට බහුකිච්ඡ බහුකරණීය මේ දෙකෙන්ම සඳහන් වෙන්නේ කටයුතු. හැබැයි බහුකිච්ඡ වශයෙන් සඳහන් වෙන්නේ ඒ මොහොතෙහිදී සිද්ධ කරන්නට ඕන කටයුතු පිළිබඳව. බහුකරණීය ඒත් කටයුතු හැබැයි එබඳු කටයුතු දින කිහිපයක් පසු වෙලා සිද්ධ කිරීමට හැකියාව තිබෙනවා. එහෙම සඳහන් කරනවා ලෞතර බුදුහාමුදුරුවනි මට බොහෝම කටයුතු වැඩ කටයුතු තියෙනවා. එම නිසා මම දැන් මෙතනින් පිට වෙලා යනවාය කියලා ඒ කාරණා සිහිපත් කරමින් ලෞතර බුදු පියාණන් වහන්සේට
වැඳ නමස්කාර කරමින් කෝසල මහරජතුමා එතනින් නික්මෙනවා. හැබැයි පින්වතුනි නිකන් නෙමෙයි නික්මෙන්නේ. ඔහුගේ තිබෙන්නා වූ ගෞරවය නැවතත් ඒ බුද්ධ ප්‍රසාදය ප්‍රකට කරමින් තමයි ඔහු එතනින් පිට වෙන්නේ. කොහොමද පිට වෙන්නේ? අභිවාදෙත්වා පදක්ඛිනං කତ୍වා පක්කාමි. එහෙමයි සූත්‍ර දේශනාවෙහි අවසානයේදී සඳහන් වෙන්නේ. ප්‍රදක්ෂිනා කරලා ලෞතුරු බුදු පියාණන් වහන්සේට ඒ තිබෙන්නා වූ ගෞරවය නිසාමයි ප්‍රදක්ෂිනා සිද්ධ කරන්නේ. අපි ඕනෑම කෙනෙක් ඒ අවස්ථාවලදී විශේෂයෙන්ම ලෞතුරු බුදු පියාණන් වහන්සේ උදෙසා එය සිද්ධ කරනවාමයි. ඒ වගේම පූජනීය ස්ථානවලදී අපි ප්‍රදක්ෂිනාවන් සිද්ධ කරනවා. ඒ වගේම පූජනීය උතුමන් විශේෂ අපේ බඳු ප්‍රදක්ෂිනාවන් සිද්ධ කරනවා. එම නිසා පින්වතුනි මෙහිදී පැහැදිලි වෙනවා එතුමන් ලෞතුරු බුදු පියාණන් වහන්සේට මොන තරම් ගෞරවයක් ආදරයක් සෙනෙහසක් තිබුණාද කියන කාරණය පිළිබඳව. මේ කාරණා පින්වතුනි ප්‍රකාශ කරන්නට යෙදුනි ලෞතුරු බුදු පියාණන් වහන්සේ කෙරෙහි තව තවත් ප්‍රසාදය ඇති කරගෙන වර්ධනය කරගෙන ඒ දහම් මහවතෙහි ගමන් කරමින් අපත් ඒ උතුම් වූ විමුක්තිය කරා යොමු වීමටමයි. එම නිසා මේ පිළිබඳව ඔබ හොඳින් ශ්‍රවණය කරන්නට ඇති. එය හිතෙහි ධාරණය කරගන්නට ඇති. ඒ අනුව ඔබ ජීවිත සකස් කරගන්නට අදිටන් කරගන්නට ඇති. එම නිසා පින්වතුනි දැන් අදහස් කරගන්න. මෙලෙස ඔබ අප විසින් රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් අනුමෝදන් කළ යුත්තන්ට අනුමෝදන් කරවමු. ආශිර්වාදයන් වශයෙන් සිද්ධ කරගනිමු. කල්පනා කරගන්න අප ධර්මය ශ්‍රවණය කිරීම තුළින් ධර්මය දේශනා කිරීම තුළින් රැස් කරගත්තා වූ මේ සියලුම පුණ්‍ය ශක්තියින් මේ ස්ථාන ආරක්ෂා කරන ඒ වාගේම මේ පින්වතුන් වාසය කරන ස්ථානවලට අධිග්‍රහිත ඉෂ්ඨකාමී දේවතාවුන් වහන්සේලා ප්‍රධාන කොට ඔබට අපට හිතකාමී ඉෂ්ඨකාමී අල්පේ සාක්‍ය මහේ සාක්‍ය සම්‍යක් දෘෂ්ටික ශාසනවාමක දෙවි දේවතාවුන් වහන්සේලාට පින් අනුමෝදන් කරනවා. දෙවියෝ මෙම පින් අනුමෝදන් වෙත්වා. දිව්‍යන්ගේ දිවිසුරු වඩා වර්ධනය කරගනිත්වා. අවසන උතුම් වූ නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් කරගනිත්වා කියලා අපි සාදුකාර පවත්වමින් දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. ඒ වගේම මෙලෙස රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් විශේෂයෙන්ම ගිලම්පස්ස සම්බුද්ධ පූජාවන් සිද්ධ කිරීම තුළ බෝධි පූජාවන් පැවැත්වීම තුළ ධර්මය ශ්‍රවණය කිරීම තුළ මෙලෙස රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් අප අනුමෝදන් කරමු. අප නමින් මිය පරලෝ ගිහිපු සියලු ඥාති හිත මිත්‍රාදීන්ට විශේෂයෙන්ම අද දිනෙහිදී දානීය පූජා කරන්නට යෙදුණු තුෂාර මහත්මයා සෙව්වන්දි මහත්මිය ඇතුළේ පින්වතුන් නමින් මිය පරලෝ ගිහිල්ලා යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් සිටිත් නම් ඒ ඇත්තන්ට වාගේම මේ සඳහා සම්බන්ධ වෙමින් කටයුතු සිද්ධ කළා වූ මේ සියලුම පින්වතුන්ගේ නමින් මිය පරලෝ ගිහිල්ලා යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් සිටිත් නම් ඒ සියලුම ඇත්තන්ට ඒ වගේම විහාරස්ථානයේ අභිවෘද්ධිය උදෙසා කටයුතු සිද්ධ කරලා මිය පරලෝ ගිහිපු ඒ සියලුම ඇත්තන්ටත් ඒ වගේම විහාරස්ථානයේ අභිවෘද්ධිය වෙනුවෙන් කටයුතු සිද්ධ කරන මේ සියලුම දායක කාරකාදී පින්වතුන් නමින් මිය පරලෝ ගිහිල්ලා
යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් සිටිත්නම් ඒ සියලුම ඇත්තන්ටත් මේ ස්ථානවලට මින් පෙර අයිතිවාසිකම් කියලා මිය ගිහිල්ලා යමෙක් සිටිත්නම් ඒ ඇත්තන්ටත් ඔබ ඒ වගේම විහාරස්ත මහා සංගරුවන නමින් අපවත් වී වදාළ ගුරු දේවෝත්තමයාණන් වහන්සේලාට වාගේම සහලේ ඥාති හිත මිත්‍රාදීන්ටත් මිය පරලෝ ගිහිපු ඒ වගේම ඔබ අප සියලු දෙනා නමින් මිය ගිහිල්ලා යම් තාක් ඥාති හිත මිත්‍රාදීන් මේ ජීවිතෙහි වාගේම සාංසාරික ජීවිතයෙහි පින් කැමතිව සිටිත්නම් ඒ සියලුම ඇත්තන්ටත් පින් අනුමෝදන් කරන අනුමෝදන් වෙත්වා. පරලොව ජීවිත සුවපත් කර ගනිත්වා. අවසන උතුම් වූ නිර්වාණ සම්පත්තිය සාක්ෂාත් කර ගනිත්වා කියන උතුම් චේතනාවෙන් සාදුකාර පවත්වමින් අපි පින් අනුමෝදන් කරමු. ඉදම්මී ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මී ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම්මී ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. එලෙසම අප විසින් මෙලෙස රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් ආශිර්වාදයන් වශයෙන් සිද්ධ කරනවා. අද දිනෙහිදී දම්පැන් පූජා කරන්නට යෙදුන තුෂාර මහත්මාට සෙව්වන්දි මහත්මියට වාගේම විශේෂයෙන් අද දිනෙහිදී ඒ උපන්දිනය සිහිපත් කරන තුන්වන උපන්දිනය සිහිපත් කරන ඒ චූටි දියණියට අයිලා ඒ චූටි දියණියට ආශිර්වාදයන් සිද්ධ කරනවා. ඒ වගේම මේ ධර්ම දේශනාව සඳහා පූජා පින්කම සඳහා සම්බන්ධ වෙමින් කටයුතු සිද්ධ කළා වූ සියලුම පින්වතුන්ට ආශිර්වාදයන් සිද්ධ කරනවා. ඒ වගේම විහාරස්ථානයේහි අභිවෘද්ධිය උදෙසා අප කැපවෙමින් කටයුතු සිද්ධ කරන්නා වූ සියලුම පින්වතුන්ටත් මේ මොහොතෙහිදී මේ පින්කම සඳහා සම්බන්ධ වෙමින් මේ ස්ථානයේහි රැඳී සිටින සියලුම පින්වතුන්ටත් අපි ආශිර්වාදයන් සිද්ධ කරනවා. මේ සියලුම පුණ්‍ය ශක්තියින් ආශිර්වාද ශක්තියින් හේතු වාසනා වීම තුල මේ ලෝක වශයෙන් ඔබ සිද්ධ කරන්නා වූ සියලු රැකී ආරක්ෂා ආදී කටයුතු වෙලහෙළඳාම් ආදී කටයුතු දරුවන්ගේ අධ්‍යාපනික කටයුතු මේ සියල්ලක්ම දියුණුවෙන් දියුණුවටම පත්වෙත්වා. ඒ වාගේම විශේෂයෙන්ම මේ ලෝක වශයෙන් බලපාන බලපවත්වන අපල උපද්‍රව කරදර බාධක හිරිහැර දුක්ඛ දෝමනස්යන් දූරීභූත වෙත්වා. කායික මානසික සහනය සැනසීම නිති සැලසේවා. නිදුක් නීරෝගී සුවය චිරජීවනයේ දීර්ඝායුෂ මුදා වෙත්වා. එලෙස මෙලව ජීවිත සුවපත් භාවයටම පත්වෙත්වා. පරලොව ජීවිත සුගතිගාමීම වේවා කියලා සාදු සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම විශේෂයෙන්ම මේ මොහොතේදී අපි ආශිර්වාදයන් සිද්ධ කරනවා. රැස් කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් හේතු වාසනා වීම තුළ මේ මොහොත වන විට අසනීප ස්වභාවයෙන් පසුවන්නා වූ සියලුම පින්වතුන්ටත් විශේෂයෙන්ම කුසුම් අමරසිංහ මාතාවට වාගේම ඔබ නමින් යමෙක් ගිරංව මේ මොහොත වන විට පසුවෙත් නම් ඒ සියලුම ඇත්තන්ට ආශිර්වාදයන් සිද්ධ කරනවා. මේ සියලුම පුණ්‍ය ශක්තියින් විශ්වීය ශක්තියින් ආශිර්වාද ශක්තියින් ඇත්තන්ට යොමු වීම තුළ නිදුක් නීරෝගී සුවය චිරජීවනයේ දීර්ඝායුෂම සැලසේවා කියලා සාදු සාදු කියලා අපි ආශිර්වාදයන් සිද්ධ කරමු. ඒ වගේම අවසාන වශයෙන් මෙලෙස සිද්ධ කරගත්තා වූ සියලුම පුණ්‍ය ශක්තියින් ඔබ අප සියලුම දෙනාටම අප බලාපොරොත්තු වන ප්‍රාර්ථනා කරන ඒ උතුම් වූ නිර්වාණ අවබෝධය පිණිසම පාරමී ධර්මයක්ම වේවා කියලා සාදු සාදු කියලා අධිෂ්ඨාන කරගන්න. හොඳයි. ඔහොමම වැඳගන්න. අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු.